මේ වීඩියෝ එකේ මම කතා කරන්නේ කොහොමද population දෙකක parameters අපි estimate කරන්න කියන එක. ඒතර අපි මෙච්චර වෙලා කතා කරේ එක population එකක තිබ්බේව විතරයි. ඒතර මේ වගේ එක population එකකින් අපි sample එකක් අරගෙන ඒකට ඒ sample එක ගත්තන් පස්සේ ඒ sample එකේ mean එක කියන්නේ sample එක use කරලා අපි මෙන්න මේ population එකේ mean එක එහෙම නැත්නම් variance එක estimate කරපු එක තමයි කරේ. එතකොට ඒකට අපි use කරේ interval estimation එක. ඉතින් මේකටත් අපි use කරන්නේ interval estimation එකම තමයි. මොකද point estimation එකේදී දෙන්නේ අපිට එක value එකක් විතරයි. හරි. දැන් අපි කතා කරන්න යන්නේ populations දෙකක් ගැන. ඉතින් අපි stats වලදී අපි use කරනවා populations කීපයක්. එතකොට populations කීපයක් අරගෙන තමයි parameters අපි estimate කරන්නේ. හැබැයි මෙතනදී අපි කතා කරන්නේ populations දෙකක් ගැන විතරයි. එතකොට statistics වලදී අපි populations දෙකක් ගත්තාම මෙතනදී අපි populations දෙකක් ගත්තාන් පස්සේ අපිට population එකකට තියෙනවා mu1 කියලා parameter එකක්. අපි mean එක කියලා ගමු මේ population එකේ. mu2 කියන mean එක තමයි අනිත් population එකට තියෙන්නේ. එතකොට අපිට පුළුවන් මේවයි තියෙන මේ mean වල difference එක estimate කරන්න. එතකොට mu1 ඍණ mu2 කියන difference එක අපිට estimate කරන්න පුළුවන්. එතකොට අපි බලමු මේ වගේ දෙයක් කොහොමද කරන්න කියලා. ඒ වගේමයි අපිට දැන් දන්නවා අනිත් එක තමයි මේකේ තියෙන්න පුළුවන් sigma වර්ගය. එතකොට කියන්නේ variance එක. එතකොට මේකට sigma 2 වර්ගය තියෙන පුළුවන් මේකට sigma 1 වර්ගය තියෙනවා. මේ පළවෙනි population එක දෙවෙනි population. එතකොට මෙහෙවයි අපි sigma 1 වර්ග බෙදීම sigma 2 වර්ගය. කියන්නේ අපි කොහොමද මේ variance අපි estimate කරන්නේ. එතකොට අපි ඒකට use කරන්නේ මේ variance වල ratio එක. එතකොට variance වල ratio එක තමයි අපි estimate කරන්නේ. population වල mean ගත්තාම ඒකේ difference එක තමයි අපි estimate කරන්නේ. එතකොට මේ තියෙන්නේ කතාව estimate the difference of ratios of unknown parameters, differences of ratios of unknown parameters, estimate the confidence intervals for the difference between the population means. So the population means ගත්තාම ඒකේ difference එක තමයි අපි estimate කරන්න යන්නේ. එතකොට අපි population variance එක ගත්තාම මේ population variance වල ratio එක තමයි අපි estimate කරන්න යන්නේ. හරි. ඊට පස්සේ දැන් අපි බලමු කොහොමද මේකේ means එහෙම නැත්නම් population means estimate කරන්න කියලා. ඒකේ difference එක estimate කරන්න කියලා. හරි. දැන් අපි බලමු මේකට method එකක් කොහොමද හදන්නේ කියලා. එතකොට අපි infinite normal populations දෙකක් use කරලා තිනවා මෙතනදී. ඒ දෙකෙන් අපි random samples දෙකක් ගමු. එතකොට මේකේ පළවෙනි population එක තමයි මේ තියෙන්නේ දෙවෙනි population එක. ඉතින් ඒකේ mu1 sigma 1 කියන variance එක සහ mean එක තියෙනවා. එතකොට මෙතනදිත් mu2 සහ sigma 2 කියන mean එක සහ variance එක තියෙනවා second population එකට. එතකොට අපි මෙතනදී sample එකක් ගන්නවා කියලා හිතමු x1 x2 xn random sample එකක් ගන්නවා කියලා හිතමු size n1 වෙන විදිහට. එතකොට size n2 වෙන විදිහට y1 y2 random sample එකක් ගන්නවා දෙවෙනි infinite normal population එකේ. එතකොට මෙතනදී අපිට y bar කියන එක නයි s2 squared කියන එක අපිට හොයන්න පුළුවන්. එතකොට මෙතනදී x bar කියන එක නයි s1 squared කියන එක අපිට හොයන්න පුළුවන්. මොකද මේ තියෙන්නේ පළවෙනි random sample එකට අදාළ පළවෙනි random sample එකට අදාළ sample mean එක. මේ තියෙන පළවෙනි random sample එකට අදාළ sample variance එක. එතකොට මේ තියෙන දෙවෙනි random sample එකට අදාළ sample mean එක. දෙවෙනි random sample එකට අදාළ sample variance එක. එතකොට අපි දන්නවා x කියන එක්කෙනා. ඒ කියන්නේ පළවෙනි random sample එක normal distribution එකකින් ගත්තේ. එතකොට normal distribution එකකින් ගත්තාම අපි දන්නවා x කියන එක්කෙනා normal distribution එකේ තියෙන්නේ. එහෙනම් අනිවාර්යෙන් x bar එහෙනම් sample mean එක statistic එකක් නිසා ඒකත් තියෙන්නේ normal distribution එකේ. එතකොට normal distribution එක ගන්නකොට මෙතන sigma sigma 1 වර්ගයේ බෙදීම n1 විදිහට තමයි එන්නේ. එතකොට මෙතනදී y වලටත් ඒ විදිහටම අපිට ලියන්න පුළුවන් y bar කියන එක කියන statistic එක නිසා. එතකොට අපිට පුළුවන් මේ x bar ඍණ y bar කියන එක කෙනා ගන්න. x bar ඍණ y bar කියන එක කෙනා ගත්තාම ඒකත් normal population එකේ තියෙනවා. එතකොට මෙතනදී mean දෙකේ difference එක තමයි එන්නේ. එතකොට mean දෙකේ difference එක එනවා. එතකොට variance දෙක එකතු වෙනවා. එතකොට variance දෙක එකතු වුණාන් පස්සේ අපිට පුළුවන් මේක standardize කරගන්න. එතකොට standardize කරගන්න ඕන විදියක් තියෙනවා. එතකොට මම මේක කතා කරන්නම් අපි මෙන්න මේ population mean difference එක ගන්නකොට population
එතකොට මෙතන තියෙන අතර මේ population mean difference එක නෙමේ sample mean difference එක. එතකොට sample mean difference එකට තියෙන්නේ මෙන්න මේ වගේ distribution එකක්. එතකොට අපිට මේක standardize කරගත්තාන් පස්සේ තමයි standard normal distribution එකට එන්නේ. එතකොට අපි බලමු මේවා අපිට එහෙම කරන්න පුළුවන්ද කියලා. කියන්නේ මේකේ අපි cases තුනක් කතා කරනවා. කියන්නේ estimation of difference of two population means. එතකොට මේකෙදි අපි ක්‍රම කීපයක් කතා කරනවා. එතකොට අපිට population variance දැනගන්න පුළුවන්. කියන්නේ දන්න අවස්ථාවේදී. මෙතන අපි population variance දන්න අවස්ථාවක් කතා කරන්න පුළුවන්. එතකොට ඒක තමයි පළවෙනි කේස් එක. එතකොට දෙවෙනි කේස් එකේදී අපි population variance දන්නේ නැහැ. එතකොට population variance දන්නේ නැති අවස්ථාවක sample එක ලොකු වෙනකොට, කියන්නේ sample එක large sample එකක් වෙනකොට අපිට පුළුවන් මේකෙදි estimation එක එන විදිය consider කරන්න. එතකොට ඒක තමයි දෙවෙනි කේස් එක වෙන්නේ. ඊට පස්සේ දැන් sample size එක large වෙන්නේ නැත්නම් sample size එක small වෙනවා. sample size එක small වෙනවා නම් අපි කතා කරනවා population variance එක සමාන වෙන අවස්ථාවට. ඒතකොට ඒක තමයි අපේ තුන්වෙනි අවස්ථාව වෙන්නේ. හරි. දැන් අපි බලමු මෙන්න මේ x bar ඉන y bar estimation එක කොහොමද දෙන්නේ කියලා. ඒතකොට මෙතනදී එතකොට sigma පළවෙනි කේස් එක තමයි අපේ මේ variances දන්න අවස්ථාවේ තමයි අපි මෙතනදී population mean difference එක estimate කරන්න යන්නේ. එතකොට අපි මෙතනදී standardize කරගමු. standardize කරගත්තාන් පස්සේ අපිට මේ විදිහට x bar ඉන y bar මේක එක random variable එකක් ඉදිරියට ගත්තාන් පස්සේ x bar ඉන y bar ඍණ μ1 μ1 ඍණ μ2 බෙදීම මෙතනින් අපිට මේ කෑල්ලම එනවා. එතකොට මේ කෑල්ලම ආවෙන් පස්සේ අපිට මේක standard normal distribution එක තියෙනවා කියලා ගන්න පුළුවන්. mean එක බිඳුව සහ variance එක එකක් වෙනවා. එතකොට මෙතනදී අපිට standard normal distribution table එක use කරන්න පුළුවන් මේක pivotal quantity එකක් වෙනවා නම්. එතකොට අපි බලමු මේක pivotal quantity එකක්ද කියලා. එතකොට අපි sample sizes දන්නවනම් අපි n1 n2 දන්නවනම් සහ sigma 1 sigma 2 කියන ඒවා දන්නවනම් මොකද වෙන්නේ? අපිට තියෙන්නේ මෙන්න මේ difference එක තමයි අපි මේවා sample mean දන්නවනේ. එතකොට මෙතනදී population difference එක තමයි අපි දන්නේ නැත්තේ. එතකොට දන්නේ නැති දෙයකට තියෙන්නේ අපේ population difference එක විතරයි. එතකොට ඒක තමයි අපේ parameter එක. එතකොට මේ parameter එක විතරක් අපි දන්නේ නැතුව තියෙනවා නම් අපි යම් කිසි quantity එකකට අපි ඒකට කියනවා pivotal quantity එකක් කියලා. එතකොට අපිට මෙන්න මේ z කියන එක කෙනා pivotal quantity එකක් විදිහට use කරන්න පුළුවන්. ඒ කියන්නේ මේක pivotal quantity method එක අපිට මෙතනදී use කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මතක ඇති pivotal quantity method එකේ මෙන්න මේ q1 q2 අතරේ සමානයි කරින alpha කියන එක තමයි හොයන්න ඕනේ. මේක අපි standard normal distribution එකේදී එක විදිහට එවුවා. එතකොට chi-square එකේදී ඒ t table එක එවුවා. ඒ විදිහට අපි එක එක ඒවලට හොයන්න ඕනේ. ඉතින් මම හිතනවා ඒවා කරගන්න පුළුවන් ඇති කියලා මෙතනදී. එතකොට අපිට confidence intervals එහෙම හොයන්න පුළුවන්. දැන් standard normal distribution එක තියෙනවා. ඉතින් case 2 එක. එතකොට case 2 එකේදී මොකද වෙන්නේ? case 2 එකේදී අපි sigma වර්ගය sigma 2 වර්ගය අපි දන්නේ නැහැ. ඉතින් දන්නේ නැති අවස්ථාවේ sample size එක large වුණොත් මොකද කරන්නේ කියන එක තමයි මෙතනදී කතා කරන්න යන්නේ. එතකොට හදිසියෙ දැන් මෙතනදී sample size එක large වුණොත් ඒ කියන්නේ n1 කියන එකනත් විශාලයි n2 කියන එකනත් විශාලයි. මෙතනදී අපිට use කරන්න පුළුවන් central limit theorem එක. central limit theorem එකේ කියන්නේ අපිට මෙතන මේ sigma 1 වර්ගය sigma 2 වර්ගය අපිට replace කරන්න පුළුවන් අපේ S1 සහ S2 ගෙන්. ඒ කියන්නේ sample variance වලින් අපිට replace කරන්න පුළුවන්. ඒතකොට sample variance වලින් replace කරාන් පස්සේ අපේ Z කියන එක නා මේ විදිහට එනවා. එතකොට මෙතනදිත් අපිට දැන් sample variances අපි දන්නවා. ඒ කියන්නේ අපිට sample එකක් ගත්තම පස්සේ sample variance එක අපිට calculate කරන්න පුළුවන්. n1 දන්නවා n2 දන්නවා. එතකොට μ1 μ2 difference එක තමයි අපි දන්නේ නැති දෙයකට තියෙන්නේ. මේවත් දන්නවා අපි. මොකද අපිට sample එකක් ගත්තම පස්සේ sample means calculate කරන්න හරිම ලේසි. එතකොට අපිට මෙතනදිත් අපිට standard normal table එක use කරන්න පුළුවන්. එතකොට අපි පළවෙනි අවස්ථාව විදිහට ගත්තේ variance එක දන්නේ නැති අවස්ථාවේදී mean එක difference mean වල difference එක estimate කරන්නේ කොහොමද කියන අවස්ථාවේ ඒකෙදිත් අපිට use කරන්න පුළුවන් වුණා standard normal table එක. එතකොට මෙතනදිත් අපිට කියන්නේ sigma කියන එක කෙනා දන්නේ නැති වෙනවා. variances දන්නේ නැති වුණාට අපිට sample size එක large නම් අපිට පුළුවන් standard normal table එක use කරන්න confidence interval හොයද්දී. ඊට පස්සේ අපි තුන්වෙනි අවස්ථාව බැලුවොත් තුන්වෙනි අවස්ථාවේදී sample size එක large උත් නැහැ.
sample size එක small, variance එක දන්නෙත් නැහැ. ඒතකොට ඒ වගේ අවස්ථාවලදී අපි කොහොමද බලන්නේ? ඒතකොට අපිට එතකොට එකම අවස්ථාවයි අපිට බලන්න පුළුවන් population variance එක සමාන වෙන අවස්ථාව. එතකොට අපිට මෙතනදී population variance එක සමාන වෙන අවස්ථාව. එතකොට sigma 1 වර්ගය සමාන sigma 2 වර්ගය. එතකොට අපිට පුළුවන් මෙතනදී අපිට pool variance එක use කරන්න. එතකොට මම මේ මොකද්ද මේ pool variance එක කියන්නේ definition එක කතා කරන්න. අපිට පුළුවන් S1 වර්ගය හොයන්න. ඒ කියන්නේ sample variance for first random sample variance for second random sample S2 කියන්නේ. එතකොට අපිට මෙතනදී මෙන්න මේ තියෙන්නේ pool sample pool variance එක. එතකොට මෙතනදී මේ තියෙන sample variances. එතකොට ඒක අපි දැන් මෙතන අර n1 ඍණ 1 කියන්නේ අපි කතා කරේ n ඍණ 1 s වර්ගය බෙදීම සිග්මා වර්ගය වගේම තමයි මෙතනත් අපිට යන්නේ. එතකොට මේකේදී අපිට pool variance එකේදී එන්නේ n1 ඍණ 1 වතාවක් s1 වර්ගය ධන n2 ඍණ 1 වතාවක් s2 වර්ගය බෙදීම n1 ධන n2 ඍණ 2. එතකොට මේකේ සමහරයට ගොඩක් දුරට අපිට කියන්නේ සමහරයට ඉක්වේෂන් එක ලැබෙනවා. එතකොට මෙතනදී pool variance එක තමයි අපි ලියන්න යන්නේ. එතකොට මේ pool variance එක ගත්තයින් පස්සේ අපිට මෙතනදී අපි දන්නවා මෙන්න මේ ස්ටැටිස්ටික් එක. එතකොට මේක chi-square distribution එකේ තියෙනවා. n1 ඍණ 1ක degree of freedom එකක් තියෙන විදිහට. n2 ඍණ 1ක degree of freedom එකක් තියෙනවා. මේ ස්ටැටිස්ටික් එක තියෙනවා. මේක second random sample එකට අදාළව. එතකොට මේ තියෙන්නේ first random sample එකට අදාළව. එතකොට අපිට පුළුවන් මෙන්න මේ w කියන එක define කරන්න මේ දෙකේ එකතුව ගන්න පුළුවන්. මේ දෙකේ එකතුවත් අපිට chi-square distribution එකේ දෙනවා. හැබැයි මෙතන degree of freedoms එකතු වෙනවා. n1 ධන n2 ඍණ 2. ඒතර ඒ විදිහට තමයි මෙතනදී w කියන එක අපි define කරගන්නේ. w කියන එක chi-square distribution එකක් දෙනවා. හරි. ඉතින් දැන් අපිට ඕනේ population means වල difference එක estimate කරන්න. එතකොට මෙතනදී අපිට මෙතනදී මේක අපිට සම්පූර්ණ මේ pivotal quantity එක විදිහට use කරන්න බෑ. ඒ නිසා අපි t distribution එකකට යන්න ඕනේ. එතකොට t distribution එක අපි z කියන එක්කෙනාව දන්නවා. z කියන එක්කෙනා අපි x bar ඍණ y bar ඍණ mu1 බෙදීම mu2. එතකොට අපි මෙතනදී ඒක හොයාගත්තා. ඔයාලන්ට මතක ඇති z කියන එක්කෙනා අපි කලින් හොයාගෙන තියෙනවා. එතකොට මම ගියොත් එතකොට මේ තියෙන වගේ z කියන එක්කෙනා මෙතනදී population දැන් අපි තුන්වෙනි අවස්ථාවේදී කතා කරනවා අපි මේ variances දන්නෙත් නැහැ sample sizes දන්නවා. එතකොට මේ mu1 mu2 කියන ඒවා දන්නෙත් නැහැ. එතකොට මෙතනදී අපිට මේක සම්පූර්ණ විදිහට pivotal quantity එක විදිහට use කරන්න බෑ. එතකොට ඒ සම්පූර්ණ එක pivotal quantity එක use කරන්න බැරි හින්දා තමයි අපි වෙන විදිහකට යන්න හදන්නේ. එතකොට ඒකට තමයි අපි t distribution එක use කරන්නේ. එතකොට මෙතනදී statistic එක විදිහට අපි t distribution එකේ statistic එක use කරනවා. එතකොට මෙතන degree of freedom එක ගන්න n1 ධන n2 ඍණ 2 විදිහට. මොකද අපිට ලේසි වෙන්න තමයි එහෙම කරගන්නේ. එතකොට මෙතන z කියන එක්කෙනා අපි use කරගත්තාන් පස්සේ අපිට මෙතනදී w කියන එක්කෙනා අපි මෙතනදී හොයාගත්ත statistic එක. එතකොට ඒකට ආදේශ කරලා අපිට මේ විදිහට ගන්න පුළුවන්. එතකොට මේක තමයි t distribution එකේ තියෙන විදිහට එන්නේ. එතකොට මේක තමයි අපිට අදාළ statistic එක වෙන්නේ. ඉතින් අර කලින් විදිහටම තමයි අපි confidence intervals එහෙම හොයන්නේ. ඉතින් මෙතන අපි t distribution එකට අදාළ අපිට confidence intervals හොයන්න අපි ඉගෙන ගත්තා. මෙතනදී confidence interval එක හොයනකොට අපි මතක තියාගන්න ඕනේ තමයි අපි මෙතනදී හොයන්නේ mu1 ඍණ mu2 ට තමයි confidence interval එක හොයන්නේ. එතකොට කලින් අපි එක population එකක් කතා කරපු නිසා තමයි confidence interval එක එක parameter කියන්නේ mu වලට විතරක් හෙව්වේ. එතකොට අපි කියන්නේ පස්සේදී අන්තිමට හෙව්වා අපි sigma වර්ගයටත් අපි confidence interval එකක් හෙව්වා. එතකොට ඒකෙදි අපි එක parameter එකක් විතරයි කතා කරේ. ඒ කියන්නේ එක population එකක් විතරයි කතා කරේ. හැබැයි මෙතනදී දැන් අපි populations දෙකක් කතා කරන හින්දා තමයි මෙතන confidence interval එක mu1 ඍණ mu2 වලට ගන්නෙ. එතකොට අපි මේක variance වලට ගන්නවා නම් අපි sigma 1 වර්ගයේ බෙදීම sigma 2 වර්ගයට තමයි estimate එක යන්නේ.